GR 260 double R. කල් හරියනද මොකද? මෙහෙම කරනවා ජීර් එක දානවා අය මෙහෙම කරනවා. අල්ලලා ගැලව ගන්න සීල් එක. ඒකෝද අඩු වෙනවා සාමාන්‍ය ප්‍රමාණයක් යනවා කොහොමද? හොඳේ. ගන්න කොන්ද? ඕනේ. ඉන්නේ කොහොමද මේ සපුරාක තියෙන ඕරින් නැතුව. මොකද්ද ඕරින් නෑ ඒක. ඒක 1100 වගේ. Hi guys, කොහමද ඔයගොල්ලන්ට? අද බ්ලොග් එකෙන් අරන් එන්නේ මගේ බයික් එකේ පොඩි මේන්ටේන්ස් වගේක් ඇවිල්ලා තියෙනවා. ඒ ටික හදාගන්න මම යන්න බැලි ජපන් බයික් එකට. මොකද මම බයික් එක ටියුන් අප් කරේ ජපන් බයික් එකෙන්. ඉතින් ඒ අයියට කතා කරාම ඒ අයියත් කිව්වා එයාලගේ බඩු ටික තියෙනවා කියලා. ඉතින් මම බැලුවේ බයික් එකේ බඩු ටික තියෙන එකේ ඒ ටික හදන්න එන්න. ඉතින් guys මෙතන හරියටම ජපන් බයික් එකට තියෙනවා කිලෝමීටර් 52ක් විතර. ඉතින් guys තාමත් channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe උත් කරන්න. ඉතින් guys බයික් එකේ ඇවිල්ලා තියෙන මේන්ටේන්ස් තමයි ඉන්න මම ඔයාලට පෙන්නන්නම්. පේනවත් ගන්න එතන ඉතිය ලීවර් එකයි එන්ජින් එක සෙට් කරනවා අපිට තියෙන පොඩි සීල් එක අන්නේ සීල් එක ගයි ඉතිරිලා තියෙනවා. අන්නේ සීල් එක දාගන්න යන්න ඕනේ. ඉතින් නවත්තලා තිබ්බාම සාමාන්‍යයෙන් ඔයිල් බින්දු දෙකක් විතර වැටලා තියෙනවා. ඊට අමතරව තියෙන්නේ මෙන්න මේ බුත් එක දාගන්න තියෙනවා. ඒ බුත් එක නිකන් දිය වෙලා වගේ තියෙන්නේ. ඉතින් guys ඔන්න ඔය දෙක තමයි මට මේන්ටේන් වලට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම බැලුවේ සෙරන් බයික් එකට යන්න. අද පොඩි රේනි ඩේ එකකුත් තියෙනවා. අපි ඉතින් ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා.
රිබ් එක දාගමු කොහොමද? තමතර අරක තමයි දැන් මට ඉන්ජින් තියෙන්නේ. දැන් ඉන්ජින් දාගන්නකෝ අපි ගැලව ගමු සීල් එක. එතකොට ඉතින් අඩු වෙනවා සාමාන්‍ය ප්‍රමාණයක් යනවා කොහොමද? මම මේ පැත්තට බර කරන් මේක කරන් වීරණකම් මට මේකට කරලා අල්ලකින්න බෑ. එහෙනම් අපි ඒක මූට් කරන්න තියෙන්නේ. නැතව යන්න නේද? ඔව් එහෙම තියෙන්නේ. නැතව ප්‍රශ්නයක් වුණොත් අnder ආයෙත් පාඩේ ආඩ වෙනවා. ඔය ඉතුරුක් දැම්ම නම් වැඩි තමයි කොහොමද? එහෙනම් කාන්න එනක් දිග් දෙක මාරු කරනවා. මට තව බලාගන්න ඉතින් මේ හැන්ඩල් මේ කප් පොඩ්ඩක් බලන්න. මට හිතෙන්නේ නිකන් හිර ගතියක් තියෙනවා. මොකද කප් සෙට් එක? ඔව්. ඒ මොනොත් මට මේ ඔයගලන් තියනවද බඩු? මට අරන් යන්න හරි. කප් සෙට් තියෙනවා. මේ වල උසන. අයියෝ මොකද? මේ හැන්ඩල් බිටාම ඒ දෙන්න. ඉතින් අර ඉගෙන අර දෙක දාන්න. අර ඔකේ දාන්න උදේම. හරි. ඒක තමයි. සීල් එක රිප්ලේස් කරද්දී ඔයිල් අයින් කරන්න වෙන නිසාත් තව කිලෝමීටර් 500කින් බයික් එකේ ඔයිල් මාරු කරන්න තියෙන නිසාත් මම ඔයිල් මාරු කරනකොට සීල් එක මාරු කරන්න කියලා හිතාගත්තා. ඒ නිසා ග්‍රිප් එක විතරයි ගයිස් දැම්මේ. හරි. අයියනා. අයියනා. මාළි යනවා. guys අඳුරන මල්ලි කෙනෙකුත් හම්බුණා. ඊට කලින් CBR මීටප් එකේදී හම්බුණා.
ඊළඟට මම ගියේ ඔයිල් ගන්න හදනවා. මම මේකට යූස් කරන්නේ මොතුල් පොඩ්ඩක් ගණන් වැඩි සහ හැමතැනම හොයාගන්නත් නැහැ. ලයික් කරන්න කමෙන්ට් කරන්න ඔයා තාම channel එක subscribe කරේ නැත්නම් මේ වගේ videos වලට කැමති නම් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මම ගිය පාර ඔයිල් ගත්ත shop එකට කතා කරාම එයාලඟ මොටෝල් තියෙනවා කිව්වා. ඉතින් මේ මල්ලිත් බණ්ඩාරගමට යනවා කියලා කියපු නිසා අපි දෙන්නම බණ්ඩාරගමට යන්න පිටත් වුණා. බණ්ඩාරගම කොතර දුර යන්නේ? කොතර දුර යනවා? මම බණ්ඩාරගම ඉන්නේ. මොකද? guys මම handle cup set එක ගත්තා. මොකද handle එකේ පොඩි තදගතියක් තියෙන නිසා ඉස්සරහට මම ඔයිල් මාරු කරන වීඩියෝ එකකුයි handle cup set එක install කරන වීඩියෝ එකකුයි අරන් එන්නම්.
දුරක් තියෙනවා. මට ඔය ඉතින් 7120 ගන්න. එකමාර 7600 නේ මට මැසේජ් එකක් දාලා. එකමාර දෙයක් දෙන්න. කාමර දෙකක්. ඔව්. ඔයිල් ෆිල්ටර් සිස්ටම්. අරගෙන. ඉතින් කොහොමද මේ සපුරා එක තියෙන ඕරින් නැතුව? නැද්ද ඕරින් නෑ ඒක. ඒක 1100 වගේ. නැත්නම් ඕරින් එක තියෙන එක තියෙනවා මේ තායිවාන් එකක් ඒක 3200ක් කියලා. නැත්නම් ජෙනුයින් එක තියෙනවා 6900. වෙන ඕරින් තියෙන එකක් ඕන. ඕරින් තියෙන එක කියන්නේ ඒක 3200. Ayo no. කොහෙද?
මතු මේ ඉදවල මොකද්ද වයිසිකේ වර්ගේ? CBR 250 double R. ඒක කොහොමද නැහැ ගියා. උරුතල් කල් හරියනද මොකද? මෙහෙම කරනවා ජී එක දානවා අය මෙහෙම කරනවා. අල්ලලා දමලා අල්ලහම ඔකට කඩාන යන කමලකට කාබන් ටික. අයියෝ.